Corona volete rehiva bavitakarana sam in the takma, alut in at pava, vasankat rog vidya she abdaksha, visheshan vaidya samita giniki mahata pavasaneva, in at pilibanda adalansha avadhan in pasu and pavada, vaidavaria prakasha karaneva. මේ ඉන්නත් අපි එකට හඳුන්වා දීලා තාම වසර දෙකක්වත් සම්පූර්ණ වෙලා නැති තරම්. ඒකෝට මේ ඉන්නත් මුලින්ම හඳුන්වා දෙද්දී ඒක මේ ඉන්නත් පිළිබඳ සීමිත ආයු කාලයක් තමයි නිර්දේශ කරලා තිබුණේ. උගාක් කියලා ගත්තා මුලින් මාස 3ක් වගේ. අවසාන වශයෙන් අවුරුද්දක් පුළුවන් කියන නිර්දේශය ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒක එහෙම නිර්දේශයක් දෙන්නේ වගකීමක් එක්ක මේ සමාගම්වලදී ඉන්නවා විද්වත් කමිටු. ඊට පස්සේ ඕනෑම රටක නීතියක් තමයි මේ සමාගම විතරක් තීරණය ගන්න බෑ. ඒ රටේ නිෂ්පාදන සමාගම අධිකාරී අනුමැතියක් ඕනේ. ඒකට දැන් මේ සමාගම ෆයිට් සමාගම ඇමරිකන් එක්සර්ජන ප්‍රතිකරණ FDA කියන ඖෂධ නියාමන අධිකාරී ලෝකෙ බලවත්ම ඖෂධ නියාමන කෙනෙක්. අධිකාරයක් ලෙසට කරන්නේ ඒක අනුමත කරලා තියෙන ඊට අමතරව යුරෝපියන් මෙඩිකල් ඇකඩමි කියන්නේ මේ යුරෝපාකරයේ ඖෂධ නියාමන අධිකාරියත් මේක අනුමත කරලා තියෙනවා. ඊට සියල්ලම ලෝක සෞඛ්‍ය සංවිධානයේ මේ පිළිබඳ ක්‍රියා කරන සමිතියක් ඉන්නවා විද්‍යත් කමක ඒකට යොමු කරලා තියෙන ඔවුනුත් මේ සියල්ල අධ්‍යයනය කරලා පරීක්ෂණයක් අරගෙන තමයි ලෝකෙටම මේ නිර්දේශය දීලා. කොරෝනා වෛරසයේ ආසාදනය වීම වැළැක්වීම සඳහා එන්නත් කරන වැඩපිළිවෙලද කඩිනම් කර තිබෙනවා. පිළියන්තල සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලය මගින් එන්නත් ලබා දීමේ සාර්ථක වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කරනවා. විශාල පිරිසක් එන්නත් ලබා ගැනීමට එක්ව සිටිනවා.